අම්මා මම මෙයාව වඩාගත්තා. මම බොහොම බය වුණා. මගේ පණ එපා වුණා. රෑ 12ට හොල්මනකට මං හසු වුණා. මම බොහොම බය වුණා. මගේ පණ එපා වුණා. රෑ 12ට හොල්මනකට මාව මම උත්සවයකට ගියා සින්දු කියන්න. මම ආපසු එන්න ලැබුණා ජාමේ 12ට. මා බැහැලා පාරට හැරුණා කනත්ත දෙසට. මගේ ගිටාර් එක අතට අරගෙන යන්න යනකොට ගොයක් ඇසිලම ආපසු බලන එකට කළු බල්ලෙක් ඇඟට පැන්නනේ බුරාගෙන මට. මම හැරිලා පස්සට ආපසු දුවන එකලට කළු මිනිහෙක් කුසට හිටියනේ පාරේ හරහට.